ආයුබෝවන් IT රිවිෂන් හබ් එකට ඔයාලව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. අද මම සාකච්ඡා කරන්න යන්නේ කොහොමද ස්ක්‍රැච් ක්‍රමලේඛන මෘදුකාංගය භාවිතා කරලා අපි ට්‍රයැන්ගල් එකක් අඳින්නේ කියලා. ඔයාලා තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසානයේ වෙනතෙක් නරඹලා ඔයාලට මේ වීඩියෝ එකෙන් යමක් ඉගෙන ගත්තයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න අමතක කරන්න එපා. අපි දැන් බලමු කොහොමද ස්ක්‍රැච් ක්‍රමලේඛන මෘදුකාංගය භාවිතා කරලා ට්‍රයැන්ගල් එකක් නිර්මාණය කරන්නේ කියලා. අපි ඊට කලින් බලමු කොහොමද සාමාන්‍යයෙන් අපි පේන්ට් එකක වගේ එකක ට්‍රයැන්ගල් එකක් අඳිනවනම් මොන වගේද අඳින්නේ කියලා. මම හිතුවා ඔයාලට මුලින්ම ලේසිම ආකාරයේ ත්‍රිකෝණයක් ඇඳලා කියලා දෙන්න. අපි බලමු කොහොමද සමපාද ත්‍රිකෝණයක් අඳින්නේ කියලා. සමපාද ත්‍රිකෝණයක් කියන්නේ මෙන්න මේ පාද තුනම එකිනෙක සමානයි. ඒ වගේම මේ එක කෝණයක් අංශක 60 බැගින් තමයි අපිට නම් කරන්න පුළුවන්. මේ එක කෝණයක් අංශක 60ක් වෙනවා. ඒ වගේ මේ කෝණයක් අංශක 60යි. මම අංශක ලකුණ දැම්මේ නෑ මෙතන. මොකද මෙතනට ඇත්තටම අංශක කිව්වම මෙතනින් බිඳුවක් එන්න ඕනේ. හරි. එතකොට ඕගොල්ලෝ දන්නවා මේ පැත්තේ කෝණය අංශක 60ක් නම් මෙන්න මේ පැත්තේ කෝණය කීයක් කියලාද හිතන්න. ඕගොල්ලෝ මං හිතන්නේ ඕගොල්ලෝ ජ්‍යාමිතිය ඉගෙනගෙන ඇති. මෙන්න මේ සම්පූර්ණ කෝණය වෙන්නේ අංශක 180යි. එතකොට අංශක 180ක් නම් මේ කෝණය 60ක් නම් මේ කෝණය කීයද වෙන්නේ අංශක 120යි. හරි. දැන් අපි උදාහරණයක් විදිහට සැලකුවොත් අපි හිතමු මේක යුනිට් 200ක් දිගයි. මේක පාදයක්. එතකොට මේ පාද සියල්ලම 200 ගානේ තියෙනවා. මෙන්න මේ වගේ එක පාදයක් 200 ගානේ. එතකොට අපි දැන් බලමු කොහොමද මේ සමපාද ත්‍රිකෝණය ස්ක්‍රැච් ක්‍රමලේඛන මෘදුකාංගය භාවිතා කරලා නිර්මාණය කරන්නේ කියලා. ඒ සඳහා අපි ඔයාලා දන්නවා මුලින්ම අපි ඕනම ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න කලින් අපි ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා මෙන්න මේ when clicked කියන එක භාවිතා කරනවා. මේකෙදි වෙන්නේ ඇත්තටම මේ මෙතන තියෙන ෆ්ලෑග් එක ක්ලික් කරාම මේ ඉවෙන්ට් එක ට්‍රිගර් වෙනවා කියලා තමයි අපි ඉංග්‍රීසියෙන් කියන්නේ. ඒක ස්ටාර්ට් කරනවා මේ කෝඩ් එක. මේක යටින් තියෙන කෝඩ් එක ස්ටාර්ට් වෙනවා. ඒක තමයි මේකේ අර්ථය. ඊට කලින් අපි මේ ස්ප්‍රයිට් පොඩ්ඩක් මාරු කරගමු. ස්ප්‍රයිට් මාරු කරනවා අපි මෙතන රයිට් ක්ලික් කරලා මුලින්ම මේ ස්ප්‍රයිට් ඩිලීට් කරමු. ඊට පස්සේ මෙතන අපි ස්ප්‍රයිට් කෙනෙක් ඇඩ් කරගමු. අපිට පුළුවන් මේ වගේ රූප සටහනකදී අපිට වඩාත්ම යෝග්‍ය වන්නේ ඉතා කුඩා සතෙක්. අපි මේ වගේ බීටල් කෙනෙක් දාගමු. ඊට පස්සේ මම ඔයාලට මගේ කලින් පාඩම් වලදී කියලා දීලා තිනවා මේ ස්ප්‍රයිට් එක කොහොමද කුඩා කරගන්නේ කියලා. ඒ සඳහා මෙතන තියෙනවා shrink. ඒ වගේම විශාල කරගන්නවා නම් මෙතන තියෙනවා grow කියලා. අපි බලමු grow එක බලලා මොකද වෙන්නේ කියලා. එන්න ස්ප්‍රයිට් විශාල වෙනවා. ඒ වගේම shrink එක ගිහුවම ඒ වගේම අනිත් පැත්ත කුඩා වෙනවා. දැන් මම මේක ටිකක් කුඩා කරගත්තා. කුඩා කරගත්තම විශේෂත්වය තමයි මේකෙදි අපිට අඳින රූපය පැහැදිලිව පේනවා මේක කුඩා කරගන්න තරමට. දැන් ඔන්න ස්ප්‍රයිට් එක මම ඉතා කුඩා කරගත්තා. ඊළඟට මේ කලින් කිව්වා වගේ when clicked කියන ඉවෙන්ට් එකට යනවා. when clicked කියන ඉවෙන්ට් එකට ගිහිල්ලා අපි ඊට පස්සේ යනවා pen ඉවෙන්ට් එකට. pen ඉවෙන්ට් එකට ගියාම අපි දන්නවා pen ඉවෙන්ට් එකේ තියෙනවා pen up කියලා. pen up ඉවෙන්ට් එක. pen up එක අපි මුලින්ම පෑන උස්සලා ගන්නවා. නැත්තම් කෙලිම pen down පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මෙතන pen up කියන එක පාවිච්චි කරනවා. ඊට පස්සේ motion වලට ගිහිල්ලා අපි location එකකට යන්න කියනවා. එතකොට අපි දන්නවා කිසියම් location එකකට යනවා නම් මේකේ තියෙනවා go to xy කියලා command එක. ඒකෙදි අපි දන්නවා x වල value එකයි y වල value. මෙතන අපි 0 0 දෙන්න. එතකොට x y බිඳුව තියෙන location එකට යනවා. අපි දැන් මේක run කරොත්
මම මේක මෙහාට කරලා රන් කරොත් බලන්න මේ හරියටම මේ ස්ටේජ් එකේ මධ්‍ය ලක්ෂයට යනවා නේ. මෙතනට යනවා. ඊළඟට අපි බලමු ඊළඟට මොකද කරන්න ඕන. අපි දන්නවා මෙයා අපි කියමුකෝ ස්ප්‍රයිට් මොකක් හරි අපි ඩ්‍රොයින් එකක් කරලා මේ කොහේ හරි අතකට හැරලා ඉන්නවනම් අපි ආව අපි ත්‍රිකෝණය නිර්මාණය කරන කලින් අපි ආව එක ඩිරෙක්ෂන් එකකට ගන්න. ඒ සඳහා අපි පාවිච්චි කරනවා මේ pointing direction කියන එක. එතකොට මෙයා ඉන්නේ pointing direction එක මේ දැන් තියෙන පිහිටීමේම තමයි. හරි. දැන් අපි මේක රන් කරලා බලුවොත් මේ අපිට වෙනසක් දැනෙන්නේ නැහැ. ඊළඟට මොකද කරන්නේ? මම ඔයාලට කලින් මගේ pen event එක pen block tab එක භාවිතා කරනකොට කියලා දීලා තියෙනවා මොන හරි අඳිනවා නම් අපි pen down කියන event එක භාවිතා කරනවා. pen down event එක භාවිතා කරලා අපි motion කියන්නේ අපි මේ ප්‍රමාණයක් දුරට යන්න කියලා කිව්වොත් ඇත්තටම මේක ඇඳෙනවා මෙච්චර ප්‍රමාණයක. එතකොට අපි දන්නවා අපි move කියන command එකට යනවා. move කියන එක පාවිච්චි කරන්න පුළුවන් අපිට go to xy පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපිට ඒක අවශ්‍යතාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. move කරනකොට අපි හැමතිස්සෙම එයා ඉන්න direction එකට සරල රේඛාව තමයි ගමන් කරන්නේ. එතකොට මෙයා අපි 200 කියලා දුන්නොත් මෙයා යන සරල රේඛාවක මීටර 200. මීටර නෙමෙයි අතන යුනිට්ස් 200ක් යනවා. මෙන්න මේ වගේ. ඊළඟට අපි මොකද කරන්නේ? ආයෙ මේක රන් කරොත් ඔය වගේ ඇඳෙනවා. හරි. ඊළඟට මොකද වෙන්නේ? මෙයා මොකද කියන්න ඕනේ? මෙතන අංශක 60ක කෝණයක් හැදෙන්න ඕනේ. මේ කලින් රූප සටහනක වෙන්න මෙතන අංශක 60ක්. එතකොට මෙයා අපි හිතමු මෙතන නම් ඉන්නේ. දැන් ඉන්නේ මේ ඉන්නේ අපි ගත්ත බීටල්. බීටල් ආයි 120ක්. ඇත්තටම ආයි මේ සරල රේඛාව අඳින්න නම් මෙයා හැරෙන්න ඕනේ අංශක 120ක. මෙන්න මේ ආකාරය. එතකොට මෙයා ඉන්න ඕනේ මෙන්න මේ පැත්තට මූණලාගෙන. ඔන්න ඔය අතරේ ඉන්නවා. හරි. මෙන්න මෙහෙම ඉන්නවා. එතකොට එහෙම කරනවා නම් අපි මොකද කරන්නේ? මේකේ තියෙනවා turn left වගේ. මේක left පැත්ත. එතකොට මේක අපි කියනවා අංශක 120කින් හැරෙන්න කියලා. දැන් ඔන්න බලන්න අපි මේක රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. දැක්කද? මෙයා බීටල් හැරුණා අංශක 120කින්. 120කින් හැරුණාන් පස්සේ අපි මොකද කරන්නේ? ආයේ මේ move කියන command එක දෙනවා. මේක කියන්නේ ඇත්තටම block එක. move කියන block එකකින් 200ක් අඳිනවා. බලන්න දැන් අපි රන් කළා මොකද වෙන්නේ කියලා. මෙහෙම රන් කරනකොට හැමතිස්සෙම මේක මුල ඉඳන් තමයි වැඩ කරන්නේ. මෙහෙම ගියා උඩට. ආයි මොකද කරන්න ඕනේ මෙයා? ආයි මෙතෙන්දී මෙන්න මේ වගේ ආයි හැරෙන්න ඕනේ අංශක මෙන්න මෙතෙන්දී මෙයා හැරෙන්න ඕනේ ආයි අංශක 120කින්. මොකද මේ කෝණය 60 නිසා. හරි. දැන් අපි මොකද කරන්නේ? ආයි turn left 120. අංශක 120යි. ඊට අපි ආයි move දානවා මෙහෙම. move 200. දැන් බලන්න මොකද වෙන්නේ කියලා මේක රන් කරන්නේ. ඔන්න සම්පූර්ණ ට්‍රයැන්ගල් එක ඇඳුණා. හරි. දැන් අපි බලමු මේ දැන් මේක ඇත්තටම ඔයගලන්ට පැහැදිලි කරන්න මම තව පොඩි පියවරක් ඉදිරියට කරනවා. මේක හොඳට බලා ගන්න. මේකෙදි මම කරන්නේ ඇත්තටම දැන් අපි මෙතන ඉඳන් ඇන්දොත් මේ මෙතන ඉඳන් ආයි මේක රන් කරොත් මොකද වෙන්නේ කියලා බලා ගන්න. එතකොට මෙයා ට්‍රයැන්ගල් එක අදිට මෙහෙම ගිහිල්ලා මෙන්න මෙහි ආකාරයට තමයි අදින්න බෑ. නමුත් නෑ. මොකද මෙතන මෙයා හැමතිස්සෙම මෙතන යන pointing direction එක තියෙනවා. එතකොට මේ location එකට ගිහලා pointing direction එකට හැරෙනවා. හරි. දැන් අපි බලමු මේක පොඩ්ඩක් ස්ලෝ කරලා මොකද වෙන්නේ කියලා. ස්ලෝ කරනවා නම් අපි controller එකකින් wait කියන command එක. එතකොට අපි දන්නවා මෙතන go to xy. මෙතන අපි දානවා wait. හරි. ඒ වගේම ආයි මෙතන අපි 2 seconds ආයි මෙතන pointing direction. මෙතන අපි step by step දාන්නේ ඔයාලට පැහැදිලි වෙන්නේ. මොකද එතකොට මේක අවසානයේදී ඇත්තටම
මේ කෝඩ් එක එක්සෑම් එකට හරි ප්‍රැක්ටිකල් එකකට හරි ආවොත් ඔයාලට මෙහෙම weight කියන එක දාන්න ඕනේ නැහැ. මම මේ දාන්නේ නමුත් ඔයාලට පැහැදිලි වෙන්න. ඒ වගේම අපි clear කියනවා ඉවෙන්ට් එකක් තියෙනවා මේ පෙන් එකේ. ඒකට අපි ඒක දානවා මෙතන. එතකොට හැමතිස්සෙම අපි මේක රන් කරනකොට clear වෙලා තමයි start කරන්න. ඔන්න බලන්න. ඔන්න හැරුණා. ගියා. ඔන්න ආයි හැරුණා. සිරියගෙන් ආයි හැරුණා. ඔන්න ඕකට නිසා තමයි මම මේකට weight එකක් දැම්මේ. ඇත්තටම ඔයාලට එක්සෑම් එකකට වගේ આવොත් මේක weight එක දාන්න අවශ්‍ය නැහැ. කෙලින්ම කෝඩ් එක මේ weight කියන ටික අයින් කරලා නිර්මාණය කරන්න පුළුවන්. මම හිතනවා ඔයාලට දැන් ට්‍රයිඇන්ගල් එකක් අඳින එක පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ අයුරින්ම ඔයාලට පුළුවන් තව හෙක්සගන් එක, පෙන්ටගන් ඒ වගේ ඕනම රූප සටහනක් මේ කමාන්ඩ්ස් භාවිතා කරලා ඇඳ ගන්න පුළුවන් මේ පෙන් කියන බ්ලොක් ටැබ් එක භාවිතා කරලා. මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි වෙන්නේ නැති කොහොමද ට්‍රයිඇන්ගල් එක නිර්මාණය කරන්නේ ස්ක්‍රැච් ක්‍රමලේඛන මුද්‍රණාංගය භාවිතා කරලා. ඔයාලා තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වීඩියෝ එකක් වුණා නම් ඔයාලට පුළුවන් මේක like එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්. ස්තුතියි.